අයුබෝවන් හැමෝටම අයුබෝවන් එහෙනම් KITSOL එකට ආදරේ පිළිගන්නවා. එහෙනම් ඉතින් මේ ඔන්න අලුත් අවුරුද්දේ මුලින්ම එන ලයිව් එක ඔයාලා වෙනුවෙන් ඉතින් ඒකත් එක්ක හැමෝටම අලුත් අවුරුද්දට සුබ පතන්නත් එක්ක තමයි ලයිව් එක ආවේ. ඉතින් ඉතින් මේ ඔය රෝස පාට කේක් තියලා තමයි පිටිපස්සේ. රෝස පාට කිරිබත්ද? රෝස පාට කිරිබත් තමයි දෙන්නේ හැබැයි. හරි ඔන්න KITSOL එක අද ටිකක් වේලපා ඕපන් කරලා කිරි උතුරලා ඉතින් මේ එන කට්ටියට පොඩි ට්‍රීට් එකකුත් ලෑස්ති කරලා ඉතින් අලුත් අවුරුද්ද මේ විදිහට පටන් ගත්තා ඉතින් ඔයාලටත් මේ සුබ වෙන්න ඕනේ නේද හැමෝටම සුබ වෙන්න ඕනේ අලුත් අවුරුද්ද නමුත් ඔයාලා දන්නවා ඇති අපිට අලුත් දඩේකුත් එක්කනේ මේ අලුත් අවුරුද්ද පටන් ගත්තේ නේද දඩේ සුබ වේවා කියලා ඉතින් හිතමු වෙන කරන්න දෙයක් නැහැ මේ අඩුම ගානේ ඉතින් ඒක රටේ සුබ සාධනයකට යයි කියලා බලාපොරොත්තුවෙන් ඉතින් එහෙමවත් හිත හදාගමු නේද වෙන මොනවා කරන්නද ඉතින් මේ අවුරුද්ද අපිට හොඳ අපේ ශ්‍රී ලංකා රජයෙන් හොඳ තෑග්ගකුත් එක්ක තමයි අපිට මේ අලුත් අවුරුද්ද හම්බුනේ ඉතින් ඒකත් එක්ක අපේ රටේ දියුණුවටවත් ඒ යන දේ ප්‍රයෝජනවත් වේවා කියලා ප්‍රාර්ථනා කරමු ඉතින් ඇත්තටම මේ එහෙම වෙන්නේ නැහැ සාමාන්‍යයෙන් නේද? ඒවා ඉන්දියාවේ දිහා ඇමරිකාවේ දිහා නේ සාමාන්‍යයෙන් වෙන්නේ නේද? මෙහෙ වෙන්නේ නැහැ සාමාන්‍යයෙන්. ඒකත් එක්ක මේ ඉතින් ටිකක් අමාරු අවුරුද්දක් වෙයි. නමුත් බලාපොරොත්තු අතහැරගන්න එපා ඉතින්. මේ මොකද අපේ ජාතිය එහෙම බලාපොරොත්තු අතහැර ගන්න ජාතියක් නෙමෙයි. හොඳ හයිය තියෙන ජාතියක්. ඉතින් ඒකින්ද මොන බාධකේ ආවත් ඉතින් අපි යන නේද? මොන බාධකේ ආවත් අපේ ජාතිය සාමාන්‍යයෙන් සැලෙන ජාතියක් නෙමෙයි. ඉතින් ඒකත් එක්ක අපි ඉස්සරහට යන්න පුළුවන් තරම් නේද? ඊට වැඩි ඉතින් ආර්ථිකය හරි අමාරු අවුරුද්දක් වෙයි. බදුත් වැඩි වෙලා ප්‍රශ්න වැඩි වෙලා තියෙනවා. නමුත් ඒ ප්‍රශ්න අපිටම ආශිර්වාදයක් කරගෙන අපි ගමන යන් ඉතින්. ඒක තමයි කියන්න තියෙන්නේ. අපේ සහෝදර අපේ පිරිස අපේ කස්ටමර්ස්ලා සහ මගේ සහෝදර ටෙක්නීෂියන්ලා සහ ෂොප් කරන මගේ ආදරණීය සහෝදර කැලට ඔයාලට සුබම සුබ අලුත් අවුරුද්දක් ප්‍රාර්ථනා කරනවා මගේ අපිත් එක්ක රැඳිලා ඉන්න අපේ ආදරණීය පාරිභෝගිකයෝ හැමෝටම මේ සුබම සුබ අලුත් අවුරුද්දක් මේ වෙලාවේ මම ප්‍රාර්ථනා කරනවා එක සිතින් කිසිම හිතේ ගුණක් නැහැ. කෙලින්ම හද පතුලේම ප්‍රාර්ථනා කරනවා හැමෝටම. අපේ ආදරණීය පාරිභෝගිකයන්ට, මගේ සහෝදර ටෙක්නීෂියන්ලාට, මගේ සහෝදර ව්‍යාපාරික ආයතන වලට හැමෝටම සුබම සුබ අලුත් අවුරුද්දක් ප්‍රාර්ථනා කරනවා සහ අපිත් එක්ක ඉන්න හැම ෆීල්ඩ් එකකම ඉන්න මිනිස්සුන්ට මේ අවුරුද්ද කොහොම හරි ගොඩ යන්න ලැබේවා කියලා ඉතින් ප්‍රාර්ථනා කරන්න තමයි තියෙන්නේ. හැම ෆීල්ඩ් එකක්. මේ කම්පියුටර් ෆීල්ඩ් එක ගැන නෙමෙයි මම මේ කියන්නේ. හැම ෆීල්ඩ් එකකම ඉන්න මිනිස්සුන්ට කොහොම හරි හරියන්න ඕනේ. මොකද මේ
මේ රට ඇවිල්ලා බුදුම මේ ඒ කියන්නේ මේ රටේ ඉන්න මිනිස්සු බුදුම විදිහට වියදම් කරලා මේ ජීවත් වෙන જાතියක්. මේ අපි ඇත්තටම වියදම් කරනවා මේ යුරෝප් කන්ට්‍රි එකකටත් වඩා මේ දැන් අපේ මිනිස්සු වියදම් කරනවා. ඒ කියන්නේ අපේ ආර්ථිකය වැටිලා නිසා නමුත් අපේ මිනිස්සු වැටිලා නැහැ. ඉතින් තාමත් ගේමක් ගහගෙන ඉතින් කාලා බීලා ඉන්න මිනිස්සු පිරිසක් තමයි ඉන්නේ. ඉතින් ඒකත් එක්ක අපේ මිනිස්සු වැටෙන්නේ නැහැ. මම මේක දැක්කා දැන් අවුරුදු කීපයක් තිස්සේ මම දැක්කා අපේ මිනිස්සු කවදාවත් වැටෙන්නේ නැහැ. කොච්චර දේවල් ගණන් වැඩි කරලා මොන විදිහට අපේ ආර්ථිකය කොච්චර වැටිලා අපිව තැළුවත් අපේ මිනිස්සු සැලෙන්නේ නැහැ. ඇත්තටම මම දැක්කද මොකද කොහොම හරි ජීවත් වෙනව නේද? මොනවා හරි කරලා ජීවත් වෙනවා. ඒක තමයි වෙන්න ඕන දේ. ඉතින් ඇත්තටම මේ අපේ රට වැටලා තියෙන තත්ත්වෙත් එක්ක හැමෝම මේ ඉන්න තත්ත්වේ මේ ඉන්න විදිය හරි වටිනවා. මිනිස්සු දැන් හිටියට වඩා උනන්දුයි නේද? උනන්දුයි වැඩ කරගෙන යනවා. ඉතින් ඒකත් එක්ක පට්ටම වටිනවා. මේ ජීවිතේ අමුතුම අත්දැකීම් ප්‍රමාණයක් මේ අත්විඳා මේ අවුරුදු දෙක තුනට. ඉතින් මේ වෙනකොට ඉතින් කිට්සෝල් එකේ තෑයෙන්න තියෙන ප්‍රශ්න. නමුත් ඉතින් අපි අදගෙන යනවා කොහොම හරිනේ. ඔයාලා මේ අවුරුද්ද සැලෙන්නේ නැතුව සුපිරියට අදගෙන යන්න අපිට හරියන දවසක් එනවා. ඉතින් ඒකත් එක්ක මේ ඉතින් මේ අමාරුකම් කිව්වා වගේම හොඳට ගුතෙයි උමාරි ගොඩ දා ගන්නයි තියෙන්නේ. ඉතින් ඒකත් එක්ක ඔන්න අපි කිට්සෝල් එක අපි අලුත් අවුරුද්ද පටන් ගත්තා. ඉතින් මගේ සහෝදරයෝ බලාගෙන ඉන්නවා. ඇත්තටම මගේ කසුව බලාගෙන ඉන්නවා මේ වෙලාවේ. ඔයාලා පේනවා ඉතින් ලයිව් එකේ ඉන්නවා කසුව කියලා එකේ. මගේ සහෝදරයෙක් ඉන්නවා මාව බලාගෙන. ඒ වගේම මට ආදරය කරන සෑහෙන දෙනෙක් මාව බලන් ඉන්නවා වගේ පේනවා. ඉතින් ඒකත් එක්ක හැමෝටම සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා. ඔයාලගේ සිතුම් පැතුම් සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. පොඩි බයිසිකල් කෑල්ලක් නැති මිනිස්සයාට පොඩි බයිසිකල් කෑල්ලක් ගන්න හරි වාසනාව ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. බයිසිකල් එක යන මිනිහට කාර් එකක් ගන්න ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. නේද? ඒක තමයි වෙන්න ඕනේ දේ. හිතේ නේද? කුණ නැතුව තියෙන්න ඕනේ. හැම මිනිස්සයාටම හරියන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඒකත් එක්ක සංජීව කාංචන මහත්මයා අපිව බලාගෙන ඉන්නවනේ නැත්තම් අපිව දැක්කනම් හරි මේ වීඩියෝ එක දැක්කනම් අලුත් අවුරුද්දේ ගේන පළවෙනි සුභාරංචිය ඔන්න. ඔයාලා පේනවද මොකක්ද තියෙන්නේ කියලා? Gigabyte Aorus X470 gaming ultra motherboard එක අපේ සංජීව කාංචනගේ මේ වෙනකොට සාර්ථකව රිපෙයාර් කරගෙන ඉවරයි. අපි තාම සංජීවට මේ දැනුම් දුන්නේ නැහැ. මොකද මේක කන්ෆර්ම් කරගන්නකම් දැනුම් දුන්නේ නැහැ. ඔන්න අලුත් අවුරුද්දේ ගේන පළවෙනි සුභාරංචි විදිහට ඔන්න මම මේක ගේනවා. ඉතින් සංජීව කාංචන මහත්මයාට මේ වෙලාවේ මම අලුත් අවුරුද්දේ හැමෝටම සුබ පතාගෙන එන ගම අලුත් අවුරුද්දේ පළවෙනි සුබ පැතිල්ල ඔන්න මේ සංජීව කාංචන මහත්තයාට මම මේ වෙලාවේ ලබා දෙනවා. ඉතින් ඒකත් එක්ක අපිට නුවර ඉඳගෙන මේක අපිට යවපු මේ මදබෝඩ් එක. ඇත්තට මේ මදබෝඩ් එක Gigabyte Aorus X470 මදබෝඩ් එක බොහොම සාර්ථකව අපේ KITSOL එකේ ලැබ් එකේදී බොහොම සාර්ථකව රිපෙයාර් කරගෙන තියෙනවා. ඒකෙන් මේකේ තිබුණේ ඇත්තටම ඩිස්ප්ලේ එකේ නැති ගැටලුවක්. ඒකත් එක්ක ඒ ප්‍රශ්නේ බොහොම සාර්ථකව රිපෙයාර් කරගෙන මේ විදියට වැඩේ ඉවර කරගෙන තියෙනවා. මම ඔයාලට බෝඩ් එක එළියට අරගෙනත් පෙන්නන්නම්. වෙන්න බෑ.
ඔයාලා පේන නැති කන්ඩිෂන් කොහොමද කියලානේ. ඔන්න කන්ඩිෂන් බලන්න. ඔන්න පළවෙනි අලුත් අවුරුද්දේ 2024 පළවෙනිම අපි අනවුන්ස් කරන පළවෙනිම සාර්ථක වැඩේ. ඉතින් නැවතත් සංජීව කාංචන මහත්මයාට බොහොම ස්තුතියි අපිට මේ ජොබ් එක එව්වට. ඔන්න ඔයාව අපි සාර්ථක කරා මේ පාරේ. මොඩේ පැත්තෙන් තියාගත්තා. එහෙනම් හැමෝම කිරිබත් ටිකක් කන්න නැති නේද? උදෙන්ම. කමෙන්ට්ස් දාලා තියෙනවා නිව් කමෙන්ට්ස් දෙකක් තියෙනවා. right. බොහොම ස්තුතියි හැමෝම මට මැසේජ් කරලා තියෙනවා. ඉතින් හැමෝටම සුබ අලුතක් වේවා. මාව බලාගෙන ඉන්න හැමෝටම සහ මාව ඉදිරියේදී බලන හැමෝටම දින්නට කමෙන්ට්ස් එනවා තව. බොහොම ස්තුතියි කමෙන්ට් දාලා තියෙනවා අපිව highly recommend කරනවා කියලා. ස්පන්චුර වලද කියලා තියෙන ස්පන්චුරට තවල් පැඩ් කෑල්ලක් දාමු රහ වෙන්න. හොඳයි අදහස් නම් හොඳයි. නේ එන්නකෝ. නේ. Happy New Year කියන්නේ. අර බලාගෙන ඉන්නේ කට්ටිය ඔයාව. ඔව්. කො කියන්නේ Happy New Year කියන්නේ? Happy New Year. මේක දිහා බලන්න කියන්න. Happy New Year. Happy New Year. ඉතින් ඒකත් එක්ක ඔන්න මං සුබ පණිවිඩයකුත් ගෙනාව හැමෝටම. ඒකත් එක්ක හැමෝටම සුබ අලුතක් වේවා. එහෙනම් අපි ලයිව් එකෙන් යන්නයි ලෑස්ති වෙන්නේ. එහෙනම් අලුත් අවුරුද්ද හැමෝටම ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. එහෙනම් කොල්ලෝ ඉදිරියේදී සාර්ථක වැඩ අරගෙන නැවත ලයිව් වෙන්න. එහෙනම් හැමෝටම ජය වේවා. එහෙනම් කොල්ලෝ අපි